වලාකුල්වියන්තනාලා ඉරේරස්නිවාදමා වසන්තේ අරන්නෙවිල්ලා සිහිල් සේලයෙන් වෙලා වලාකුල්වියන් ආයුබෝවන් හැමෝටම. අද මං ආලා පොඩි රවුමක් එක්කගෙන යන්නයි මේ හදන්නේ. ඊ යන ගමන් ඔයාලත් එක්ක මං අද කතා කරන්න හිතුවා වැදගත් මාතෘකාවක්. ඒ තමයි ජීවන වියදම ඉහළ යාම සහ අපි කොහොමද අභියෝගයට මුහුණ දෙන්නේ කියන එක. ලංකාවේ ඩොලරයගේ ඉහළ යනවා කියන්නම අපේ ආර්ථිකයට ලොකුම බලපෑමක් එල්ල කරනවා. විශේෂයෙන්ම අපි වගේ සාමාන්‍ය ජනතාවට. අපේ ජීවන වියදම හිතනවටත් වඩා ඉහළ අගයක් ගන්නවා. ඉතින් මට අද හිතුණා මේ ගැන ඔයාලත් එක්ක ටිකක් කතා කරන්න ඕනි කියලා. මේ වගේ කාලයකදී කලබල වෙන්නේ නැතුව හරි සැලසුමකින් වැඩ කිරීම තමයි අපිට තියෙන ලොකුම ශක්තිය. මේකට මුහුණ දෙන්න නම් අපි මූල්‍ය කළමනාකරණය ගැන ඉගෙන ගන්නම ඕනේ. මගේ පළවෙනි ගුරුවරිය තමයි මූල්‍ය කළමනාකරණය මගේ අම්මා. මගේ අම්මා කියන්නේ මහා දැවැන්ත චරිතයක්. දවසක ඇත්තටම මම ඔයාලට මගේ අම්මා ගැන විශේෂ බ්ලොග් එකක් ගේන්නම්. මොකද මං හිතනවා ගෑනු ළමෙක් විදියට සහ තව ගැහැණු ළමයිට ගොඩාක් දේවල් ගන්න පුළුවන් කියලා මගේ අම්මගේ චරිතය. ඒ නිසා මං අනිවාර්යෙන්ම මගේ අම්මා ගැන බ්ලොග් එකක් අනිවාර්යෙන් ගේන්න. ඉතින් කතාවට ආවොත් මම මගේ මූල්‍ය කළමනාකරණය ගැන මුලින්ම ඉගෙන ගන්නේ මගේ අම්මගෙන්. අම්මා මට ඒක ඉගෙනුවේ පොතක් පැහැණක් අරගෙන නෙමෙයි. මම ඇත්තට එයාගේ මූල්‍ය කළමනාකරණය දිහා බලාගෙන තමයි මම ඉගෙන ගත්තේ. ඇයට අනුව නම් මුදල් කියන්නේ නිකන් නෝට්ටු જાතියක් නෙමෙයි. ඒකෙන් අපිට ආරක්ෂාවක් දැනෙනවා. ඒකෙන් අපිට ස්ථාවරත්වයක් ගේනවා. ඒ වගේම අපිට සතුටක් ගේන්න සමහර තැන්වල පුළුවන් වෙනවා. ඒ නිසා මේ මුදල් ගැන අපි හරියටම දැනගන්න ඕනේ. හැබැයි මං මුලින්ම කියන්න ඕනේ මගේ අම්මා ප්‍රොෆෙසර් කෙනෙක් නන් නෙමෙයි. අපේ අම්මා නෝමල් ඒලෙවල් වෙනකන් ඉගෙනගත්ත සාමාන්‍ය කාන්තාව. හැබැයි එයාට එයාගේ ජීවිත අරගලත් එක්ක එයා ලැබපු අත්දැකීම් මහා විශාලයි. ඒකත් එක්ක එයාට තියෙනවා මූල්‍ය කළමනාකරණය ගැන මාරම දැනුම. ඒ දේවල් තමයි අපි මෙච්චර ඉගෙනගෙන මම තාමත් පාවිච්චි කරන්නේ මේ අම්මගේ ටිප්ස් සහ මේ අම්මා මුදල් කළමනාකරණය කරපු විදිය තමයි මම අදටත් අපේ ගේ ඇතුලේ මං කල්පනාකරණය කරගන්නේ. පළවෙනිම දේ තමයි අපේ අම්මා දන්නවා අවශ්‍යතාවය මොකද්ද උවමනාව මොකද්ද කියලා. අපේ ගොඩක් අයට වෙලා තියෙන්නේ මේ අවශ්‍යතාවය උවමනාවයි අතර තියෙන වෙනස හඳුනා ගන්න බෑ. මේ නිසාම තමයි ගොඩක් මුදල් අපි අතින් නාස්ති වෙලා යන්නේ. අවශ්‍යතාවය කියන්නේ අපිට ජීවත් වෙන්න ඕනෙම දේවල්. ඒ කියන්නේ ආහාර, බෙහෙත්, නිවස සහ අධ්‍යාපන වගේ දේවල් තමයි අවශ්‍ය. අපිට උවමනාව කියලා කියන්නේ ඒ කියන්නේ අපිට සතුටක් ගෙන දෙන දේවල්. ඒ කියන්නේ අපිට ඒක නැතුව ජීවත් වෙන්න පුළුවන්. හැබැයි අපේ හිත සතුටු කරන්න තමයි අපි දේවල් ගන්න. උදාහරණයක් විදිහට ටී-ෂර්ට් එකක් තියෙනවා. මට ඒක ගන්නම හිතෙනවා. හැබැයි මට දැන් ඒක අනවශ්‍යයි. මට ටී-ෂර්ට් ගෙදර තියෙනවා. මට දැන් මේක ඕනේ නැහැ. හැබැයි මගේ සතුට ගැන හිතලා මම ඒක මිලදී ගන්නවා. එතකොට අපේ අර මුදල් අවශ්‍යතාවයට තියෙන මුදලින් කොටසක් අපි වමනාවකට ගිහිල්ලා. මේක කමක් නෑ අපිට හොඳ ආදායමක් අපිට වේදම් කරන්න පුළුවන් මට්ටමක තියෙන තැනක අපි මේ විදිහට වේදම් කරාට කමන්නේ. හැබැයි අපි දන්නවා නම් අපි මුලින්ම දැනගන්න ඕන අපිට කොච්චර ප්‍රමාණකින්ද අපිට දේවල් කරන්න පුළුවන් කියලා. ඒ දේ ඇතුලේ අපිට ඒ දේ කරන්න බැරි නම් හොඳම දේ ඒ දේ නොකර ඉන්න එක. මගේ අම්මා හොඳට දැනගෙන හිටියා අවශ්‍යතාවය මොකද්ද උවමනාව මොකද්ද කියන එක. අපේ අම්මා කවදාවත් අවශ්‍යතාවයට කලින් උවමනාවට ප්‍රධාන තැනක් දීලා නැහැ. එයා මුලින්ම අවශ්‍යතාවයන් ටික තමයි ප්‍රධාන තැනක් දෙන්නේ. ඊට පස්සේ එයා ගාව සල්ලි ඉතුරු වුණොත් තමයි එයා උවමනාවකට තැනක් දෙන්නේ. ඒක ඇත්තටම අපිට මේ වගේ කාලයක හරියටම වටිනවා. ඔයාලා සල්ලි නෑ කියලා අඬනවට වඩා ඔයාලා පොඩ්ඩක් හැරිලා බලන්න ඔයාලා මොනකටද වියදම් කරන්නේ. ඔයාලා මොන වගේ අවශ්‍යතාවයන්ටද වියදම් කරන්නේ. ඔයා මොන වගේ උවමනාවන්ටද වියදම් කරන්නේ කියලා. ඒ නිසා මම ඔයාලට කියන්නේ මේ වගේ විශේෂයෙන් මේ වගේ ආර්ථික කඩා වැටීමකදී අනිවාර්යයෙන්ම ඔයාලා අවශ්‍යතා උවමනා ගැන පොඩි අයිඩියා එකක් ඔළුවේ තියාගන්න. අර ඉස්සර වගේ වියදම් කරන්න යන්න එපා. වියදම් කරන්න කලින්
දෙපාරක් තුන් පාරක් හිතන්න මම මොනාටද මේ වියදම් කරන්න කියලා. දෙවෙනි කරුණ තමයි නාස්තිය. ගොඩක් වෙලාවට මේ නාස්තිය සිදු වෙන්නේ අපේ කුස්සියේ. නැත්නම් අපේ කිචන් එකේ තමයි මේ නාස්තිය ගොඩක් වෙලාවට වෙන්නේ. ගෘහණියක් විදියට ඔයා මේ ගැන අනිවාර්යයෙන්ම ලොකු සැලකිල්ලක් දක්වන්න ඕනේ. ඔයා පුළුවන් තරම් ඔයාගේ ඉන්න සමාජිකයන් ගන්නට ප්‍රමාණයට උයන්න බලන්න. මොකද අපි නොදැනුවත්වම අපේ මුදල් නාස්ති වෙන තැනක් තමයි ඔය ආහාර පාන කියන්නේ. අපි හිතන්නේ නැහැ. හැබැයි අපේ සල්ලි ගොඩක් නාස්ති වෙනවා. අපි අනවශ්‍ය ලෙස අනවශ්‍ය ප්‍රමාණයට උයන්න පිහන්න යාමේ. ඊළඟට දෙවනියටම නාස්ති වෙන තැනක් තමයි විදුලිය සහ ජලය. ඔයාලා විදුලියට ගෙවන්න අනිවාර්යෙන් ඕනේ. සමහර ගෙවල් වල ජලයට ගෙවන්න ඕනේ. සමහර වෙලාවලට ජලයට ගෙවන්න ඕනේ නැහැ. අනිවාර්යෙන්ම ගෘහණියක් ඇත්තේ තමයි මේක තියෙන්නේ. විදුලිය වතුර මේ දෙක පොඩ්ඩක් කල්පනාවෙන් පාවිච්චි කරන්න. ඒක ඔයාට පුළුවන් දෙයක්. ඒ ගැන හිතන්න. ඒකක ගැන විදුලි ඒකක ගැන ඔයා අනිවාර්යෙන්ම ලොකු අයිඩියා එකක් තියෙන්න ඕනේ ගෘහණියක් විදියට. මගේ අම්මගෙන් ඒකත් මං ඉගෙන ගත්ත දෙයක්. මගේ අම්මා මහාන කෙනෙක්. එතකොට අපේ ගෙදර මැෂින් 4ක් විතර වැඩ කරනවා. හැබැයි මගේ අම්මා කවදාවත් මගේ හැරියේ නෑ මේ විදුලි ඒකකය කළමනාකරණය කරගන්න. එයා හැමතිස්සෙම බලනවා. දැන් යුනිට් කීයක් ගිහිල්ලාද කොහෙන්ද වැඩිපුර ගිහිල්ලා නම් යා හොයනවා කොහෙන්ද මේ යුනිට් එක වැඩියෙන් ගිහිල්ලා තියෙන්නේ. එයා එතනට බලනවා. එයා කවදාවත් අත්හැරලා නැහැ විදුලිය වැඩි ගාන වැඩි කියලා අත්හරින්නේ. එයා අඩු කරගන්න. මේ මාසේ වැඩි නම් ඊළඟ මාසේ අඩු කරගන්න එයා ටක් ගාලා ක්‍රියාත්මක වෙනවා. ෆ්‍රිජ් එකෙන් නම් යන්නේ ෆ්‍රිජ් එක ඕෆ් කරනවා. එයා පුළුවන් විදියට කළමනාකරණය කරගන්නවා ඉතුරු වැඩ ටික. අන්න ඒ විදියට. මොකද සමහර තැන් තියෙනවා අපිට ඒවා පාලනය කරන්න බෑ. විශේෂයෙන් මේ වගේ ආර්ථික තත්ත්ව. මේක මුළු ලෝකයම මූණ දෙන ආර්ථික තත්ත්වයක්. ඒක අපිට පාලනයෙන් තොරයි. ඒකත් එක්ක අපි සටන් කරනවට වඩා අපි ඒකට කරන්න ඕන ක්‍රියාමාර්ග ගන්න එක තමයි වඩාත්ම වැදගත් වෙන්නේ. ඒකත් මම මගේ අම්මගේ ඉගෙන ගත්ත දෙයක්. දෙන්න හම්බ කරත් එක්කෙනා හම්බ කරත් මේ දෙගොල්ලන්ටම මුල්ල කළමනාකරණය ගැන දැනුමක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. මෙවැනි ආර්ථික තත්ත්වයකදී ගෘහණියක් විදියට ඔයාට කරන්න පුළුවන් ලොකුම දේ තමයි සැමියාත් එක්ක එකට එකතු වෙලා ඉඳගෙන ආදායම් වියදම් ගැන දෙන්න කතා කරන්න. පොතක් අරන් ලියන්න. එයත් එක්ක කතා කරලා ඊළඟ මාසේ ප්ලෑන් කරගන්න. මේ ආර්ථික අභියෝග සැමියාට විතරක් මුහුණ දෙන්නේ නැතුව දෙන්නම එකතු වෙලා මුහුණ දෙන්න. එතකොට මේන අභියෝග විතරක්ම වෙන්නේ නැතේයි. ඔයාලා ළඟ ඕන තරම් ඒවට විසඳුම් තියෙයි. එහෙනම් අදට මම ගිහින් හදේවිනෝ මව පැසිනා මගේ හිනේමා සොයාවා පැතුසේදා